හරි අපි හදාලා ඉන්නේ 112 ගාන 112 ගානේ රූප සරහන ඇඳා දීලා තියෙන බාහිර බල ටික ලකුණු කරලා ඉවරලා ඒවාගේ විශාලත්ව හොයාගන්න අපි මොකද්ද කරේ පද්ධතියේ සමතුලිතතාවය සලකලා බලලා ඉහළට පහළට බල සමතුලිතතාවය බැලුවා එතකොට පල්ලෙහාට තියෙන ඔක්කොම බල ඉහළට තියෙන බල වලට සමාන වෙන්න ඕන නිසා Q කියන්නේ ඉහළට තියෙන 900ක් කියලා හොයාගත්තා ඊට පස්සේ P හොයාගන්න ඕන හින්දා අපි ඒ ලක්ෂ්‍ය වටා ගූර්ණය කරා ඒ ලක්ෂ්‍ය වටා ගූර්ණය ගන්නකොට මේ දුරවල් හොයාගත්තේ මේක සිම්පල් A නම් මේ ඍජුකෝණී ත්‍රිකෝණයේ බද්ධ පාදයේ දීලා කර්ණය අහනවා බද්ධ පාදයේ A නම් එතකොට කර්ණය ලියන්න පුළුවන් A sec 60යි කියලා මේක ඔයාලා දන්න දෙයක් ඊට පස්සේ මෙතන ඍජුකෝණී ත්‍රිකෝණයක් හදාගෙන මේක කර්ණය මේක කෝණය අංශක 30යි එතකොට මේ බද්ධ පාදයේ ලියන්න පුළුවන් A cos 30යි මේකෙත් A cos 30යි එතකොට සම්පූර්ණ දිග වෙනවා 2a cos 30 ඒ දුරවල් දෙක පාවිච්චි කරලා බල ගූර්ණයක් දාලා P බලය හොයාගත්තා මේ බාහිර බල ටික හොයාගත්තට පස්සේ අපි බල අවකාශ ටික ලකුණු කරනවා මම දැන් මේ ගාන මකනවා මිස්ටේක් ගැන හිතනවා නම් මම බෝඩ් එක මකන්න කලින් කියනවා පුතේ බෝඩ් එක මම මකනවා කියලා ඒ වෙලාවට පුළුවන් නම් මේ ස්ක්‍රීන්ෂොට් එකක් වගේ ගහලා තියාගන්න මොන හරි මග අරනොත් ඒතකොට ලියා ගන්න පුළුවන් right බල අවකාශ ටික ලකුණු කරමු බාහිර බල කැපෙන විදිහට ඔය විදිහට මම ලකුණු කරගන්නවා දැන් ලකුණු කරගෙන ඉවරලා දඬු සහ බල අතර අවකාශ ටික ලියා ගන්නවා සිම්පල් A අවකාශය මේක සිම්පල් B අවකාශය ඒතර B අවකාශය කියන එක තියෙනවා මේ මුළු පරාසය පුරාවටම මේක සිම්පල් C අවකාශය මේක D අවකාශය මේක E අවකාශය කියලා ලියා ගන්නවා. හත අවකාශයක් තියෙනවා මෙහි. පිට ඔක්කොම ලියුන්නේ නැහැ. මේක D කියලා දාගන්නවා. A B C D E F කියලා අවකාශ හයක් තියෙනවා. හරිද? A B C D කියලා බාහිර අවකාශ ටික ලකුණු කරා ඊට පස්සේ අභ්‍යන්තර තියෙන E F කියලා අවකාශ දෙකක්. හරිද? right. මම දැන් මේකේ බෝවංග ප්‍රස්ථාරයක් අඳින්න යන්නේ. මතක තියාගන්න බෝවංග ප්‍රස්ථාරයක් අඳිනකොට මේක ප්‍රස්ථාරයක්නේ. අඩ්‍රුල පාවිච්චි කරලා අඳින්න. අනිත් එක මේකේ තියෙන කෝණ නම් ඒ ප්‍රස්ථාරයටත් කෝණ ඒ විදිහටම ගන්න. හරිද? කෝණමාන එහෙම පාවිච්චි කරන්න. පැහැදිලිව අඳින්න මොකද මේ රූප සටහන අඳිනව නෙවෙයි මේක ප්‍රස්ථාරයක් අඳින්නේ. right. බෝවංග ප්‍රස්ථාරයෙන් යන්නේ ප්‍රස්ථාරය අඳින්න ඕන හින්දා මම මේ රූප සරහන පොඩ්ඩ වෙනස් කරනවා මට මේක මේ බෝඩ් එක පුරා අඳපු හින්දා මම මේක මකනවා ඔයාලා මකන්න උනව නැහැ අඳින්න පටන් ගමු ඉතින්
A අවකාශය ලියාගත්තා. A අවකාශය නම් B අවකාශයට යනකොට මට හම්බ වෙනවා 900ක් පල්ලෙහාට බලයක්. B අවකාශය ඊට පස්සේ B අවකාශය නම් C අවකාශයට යනකොට මට හම්බ වෙනවා හරි මට ඔව් මේ පැත්තට 600යි මූල 3ක් 600යි මූල 3 කියන එක්කෙනා චුට්ටක් ගාන හදලා බලන්න 900ට කිට්ටුයිද කියලා 1.7 වැඩි කරන්න තියෙන්නේ සුළු කරලා බලන්න එතකොට එනවා 17 වරක් 6 වරක් 42යි 6යි 6 4යි 10යි හරිද ඒකලා අගට බිඳුවක් දාන්න දෙන්නේ 1020ක් විතර. එතකොට මේක චුට්ටක් මේ ප්‍රමාණයට වඩා පොඩ්ඩක් වැඩියෙන් එන්න ඕනේ. C එනවා. ඊට පස්සේ C වල ඉඳලා D වලට යනකොට ආයෙ මෙතෙන් එනවා D. ඊට පස්සේ D වල ඉඳලා A වලට යනකොට ආයෙ මෙතෙන්. එතකොට D කියන්නේත් එකම ලක්ෂයක් B කියන්නේත් එකම ලක්ෂයක්. හරිද? ඊට පස්සේ බලමු. A වල A අවකාශයේ ඉඳලා E අවකාශය ගත්තොත් එහෙම මේ කෝණය අංශක 60කින් තියෙන්නේ. A අවකාශයේ ඉඳලා F අවකාශය ගත්තොත් එහෙම මෙන්න මේ කෝණය අංශක 30කින් තියෙන්නේ. මම මොකද කරන්නේ? මෙතනින් තිරසක් ගහ ගන්නවා. ඔතනින් තිරසක් ගහගෙන මොකද කරන්නේ? අංශක 30කින් හා අංශක 30කිනුයි අංශක 60කිනුයි රේඛා දෙකක් ගහ ගන්නවා. මේක අංශක 30කින් ගහගත්තේ මේක අංශක 60කින් ගහගත්තේ. හරිද? එහෙනම් එතකොට ඒකේ තේරුම තමයි A වලින් නම් ගත්තාම A වලින් නම් E ඉන්න ඕනේ අංශක 60ක. මෙන්න මේ රේඛාව මත තමයි අපේ E ඉන්න ඕනේ. ඒත් එක්ක ගත්තාම F ඉන්න ඕනේ මේ අංශක 30න් ගහපු රේඛාව මත. හරිද? B ගත්තොත් එහෙම B වල ඉඳලා B කියන අවකාශයේ ඉඳලා F ඉන්න ඕනේ. B කියන අවකාශයේ ඉඳලා F ඉන්න ඕනේ. තිරස් රේඛාවයි. මෙන්න මේ තිරස් රේඛාව මත. එතකොට තේරෙනවා මෙන්න මේ අංශක 30 රේඛාව මෙන්න මේකට හම්බ වෙන තැන තමයි අපේ F ඉන්නේ කියලා. බලමු මේ තැන් දෙකම එකද කියලා. මම මේ පරිමාණ රූපයකට අඳින්න නැති හින්දා ඔය ප්‍රශ්නේ තියෙනවා. ඊට පස්සේ C ඉඳලා E ගත්තොත් එහෙම C ඉඳලා E ඉන්නේ මෙන්න මේ කෙලින් රේඛාව මත. මේ වගේ තැනක. රූප සරහන ඔන්න ඔය විදිහට තමයි මට ආවේ. හරිද? හරියට මිනුමට ගාන හැදුවා නම් සාමාන්‍ය හොඳ රූප සරහනක් එයි. මම මේක මකලා ආපහු චුට්ටක් අඳින්නම්.
හරිද? right. ඒ අදාළ බල ටික ලියාගත්තා, බලවල විශාලත්වය ලියාගත්තා, ත්‍රිකෝණ ටික ඇඳගත්තා. හරිද? ඊට පස්සේ මම දැන් මේ එක එක පාදවල දිගවල හොයන්න යන්නේ මේ බෝ අංක ප්‍රස්ථාරය. එතකොට හොයනකොට මෙයා 900යි නම් හරිද? මෙයා 900යි නම් මෙන්න මේ කෑල්ල ලියන්න පුළුවන් 900යි cot 60යි කියලා. මේක 900යි නම් මේක ලියන්න පුළුවන් 900යි cosec 60යි කියලා. මේ ලොකු ඍජු ත්‍රිකෝණය ගත්තොත් එහෙම මෙන්න මෙතන මේ අංශක 30න් හැදෙන එක්කෙනා ගත්තොත් එහෙම මේ සම්පූර්ණ පාදය මෙන්න මෙතන තියෙන සම්පූර්ණ පාදය මට ලියා ගන්න පුළුවන් 900යි cot 30යි කියලා. මේ පාදේ ලියා ගන්න පුළුවන් 900යි cosec 30යි කියලා. හරිද? ඊට පස්සේ මෙන්න මේ ත්‍රිකෝණයේ මෙන්න මේ කොටස මේ CE කියන කොටස ලියා ගන්න ඔයාලට වෙනවා මෙන්න මෙතන කොටස හොයාගෙන මේ සම්පූර්ණයෙන් අඩු කරන්න. මේ කොටස හොයාගෙන මේ කොටසෙන් මේ ලොකු කොටසෙන් අඩු කරපුවාම මෙන්න මේ පාදයේ දිගෙනවා. ඒ පාදයේ දිගාවට පස්සේ මේ කෝණයේ අංශක 60යිනේ. හරිද? මේ කෝණයේ අංශක 60ක් හින්දා මේකෙත් සම්මුඛ පාදයයි කර්ණය ලියන්න පුළුවන්. හොඳද? රූපසරණ ටික ලොකුට අඳගන්න පුතේ මම බෝඩ් එකේ මේ ලොකු සෙල්ලමක් කරන්න බෑ. හරියට පරිමාණයකට අඳින්න. එතකොට ඔයාලට හරි රූපසරණක් එයි. දැන් මම මේ අඳලා තියෙන්නේ හරියට පරිමාණයකට එහෙම නම් නෙමෙයි.
හරිද? ඒ ටික ලකුණු කරලා ඒකේ දුරවල් ටික හොයාගන්න. දුරවල් ටික හොයාගත්තට පස්සේ මම මේ දුරවල් ටික එන උත්තර ටික මම දැන් ලියන්නම්. මොකද හේතුව මට දැන් මේ මගේ මෙතන මේ රූප සරහණේ විදියට මට මේ සුළු කිරීම කරගන්න අමාරු හින්දා එහෙම වුණොත් එහෙම මේක cosec 60යි කියලා කියන්නේ එකයට sin 60යි sin 60 කියලා කියන්නේ මේක ලියන්න පුළුවන් එතකොට 1800 බෙදීම මූල 3ක් කියලා. හරිද? මෙයාව ලියන්න පුළුවන් එතකොට 1800යි කියලා. හරිද? ඊට පස්සේ මේ චූටි කැලේ ලියන්න පුළුවන් 900 බෙදීම මූල 3යි කියලා. මේ කොටස. ඊට පස්සේ මේ කැලේ සම්පූර්ණයෙන් ලියන්න පුළුවන් මට 900යි මූල 3යි කියලා. හරි. ඔන්න ඔතෙන්දි තමයි ඕම් බලා ගන්න වැඩි. දැන් මම මේ පරිමාණයකට ඇඳපු නැති එකේ විපාක. මෙතන 900යි මූල 3ක් ඇවිල්ලා දෙනවා මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුර. ඒ කියන්නේ f වලින් ඉඳන් b හරි d හරි වලට තියෙන දුර 900යි මූල 3ක් කියලා ඇවිල්ලා තියෙනවා. b හරි d වල හරි ඉඳන් e වලට තියෙන දුර 600යි මූල 3ක් කියලා ඇවිල්ලා තියෙනවා. පැහැදිලිද? මෙන්න මේක වැරදි. දැන් මෙන්න මේ සටහන වර්ධිනවා. සටහන වැරදුනහම ඔයාලට බෝවංක ප්‍රස්ථාරේ ගන්නට ලකුණු හම්බ වෙන්නේ නැහැ. හම්බ වෙනවා අර PQM හොයාගන්න එකට ලකුණු ටික හම්බ වෙනවා. දැන් බලන්න මෙතන තියෙන වැරද්ද මේ කොටස දිග 900යි මූල 3යි. ඊට වඩා දිග වැඩියෙන් අදපු එක්කෙනා 600යි මූල 3ක් ඇවිල්ලා. ඒතර ඒක වැරදිනේ. පැහැදිලිද? right. රූප වෙනස් කරනවා මම කොහොමද? පරිමාණයකට අඳින්න කියන්නේ ඔන්න ඔය හේතුවෙන්ද? හරි ඔන්න ඔය විදිහට රූප සටහන වෙනස් වෙනවා. හේතුව පරිමාණයකට ඇඳපු නැති නිසා. දැන් හරි. හරිද? පරිමාණයෙන් ඇඳගත්තා නම් ඔයාලට ගොඩාක් ලේසි මට මේ අර මේ කඩදාසි පොළවල ඇඳන මේ ගාන හදාගන්න තිබ්බ ලස්සනට. දැන් මේ තියෙන විදිහ ඇත්තටම කචල් ඈ. ඊට පස්සේ වගුව ගහ ගන්නවා. වගුව ගහලා ඉවර වෙලා
එක එක දඬු වල දඬු ටික නම් කරලා A B C D කියලා දඬු ටික නම් කරලා ඒ දඬු වල ප්‍රත්‍යාබලයි වික්‍රියා ටික ලියාගෙන ප්‍රත්‍ය මොනවාද මේ ආතති තෙරපුම් ටික ලියාගෙන යනවා. මේකේ තියෙනවා දඬු AB දණ්ඩ තියෙනවා AD දණ්ඩ තියෙනවා AC දණ්ඩ තියෙනවා BC දණ්ඩ තියෙනවා DC දණ්ඩ තියෙනවා. දණ්ඩු පහක් තියෙනවා. ඕකේ අවකාශ ටික ලියන්න පුළුවන් මට මේ විදිහට AB දණ්ඩ නිරූපණය කරන්නේ BF AD දණ්ඩ නිරූපණය කරන්නේ CE AC දණ්ඩ EF BC දණ්ඩ AF DC දණ්ඩ AE ඊට පස්සේ ඒ කට්ටියගේ බල ලියන්නේ අපි මෙන්න මේ රූප සරණ පාවිච්චි කරලා. හරිද? right. එතකොට BF හොයාගන්න ඕන නම් මේක B මේක F BF වල විශාලත්වය එන්නේ 900යි මූල 3යි. ඒක ලියා ගන්නවා 900යි මූල 3යි කියලා. ඊට පස්සේ AD කියන්නේ CE තාම මම හොයලා නැහැ. ඔයාලා හිමිට හොයන්න. ඊට පස්සේ EF EF එකත් මම හොයලා නැහැ. ඒකත් හොයාගන්න. ඊට පස්සේ DC AF A වලින් නම් F වලට 1800යි. ඊට පස්සේ AE 800යි මූල 3. 800යි මූල 3 කියන්නේ 600යි මූල 3ම නේද? 800 බෙදී මූල 3 කියන්නේ 600යි මූල 3ම තමයි. මේක ලියනවා මේ විදිහට. 1800 බෙදීම මූල 3යි. හරි. ආත්‍ය තෙරපුම් බල වෙන විදිය ඔයාලා ගාන හරියටම හැදුවොත් එහෙම ආත්‍ය තෙරපුම් බල හදා ගන්න එච්චර අමාරු වෙන්නේ නැහැ. ඒක හදන විදිය අද මම කියලා දෙනවා ලේසි විදියක්. හරිද? right ඔයාලා ගාන හිමිට හදාගෙන යන්න. ගාන හිමිට හදාගෙන යනකොට ඔයාලට මේකේ ආත්‍ය තෙරපුම් ගන්න පුළුවන් වෙයි. මේක වෙලා තියෙන්නේ මේ බෝවංග ප්‍රස්ථාරේ කචල් ඉන්න මට මේක ඊට මදි මේ ගාන හදන්න. මම මේක කොලයක හදලා ඔයාලට පෝස්ට් එක දාන්නම් කොහොමද කරගන්නේ කියලා.
හරි. මේ ගාන ඔහොමම හදන්න තියාගන්න. හදපු ගාන මම එවනකම් හදලා වෙලා උත්තරයක් එවන්නම් මම ඒ ගානට. ඔයාලාට කියලා දෙන්න ඕනේ මෙන්න මේ ගාන. ඒ වගේම ගානක් තියෙනවා 111 ගාන. හරිද? right මේ ගාන හද නම් ඉන්නේ. ඔය හදන එක නවත්තලා මේ 111 ගාන ලියා ගන්නකෝ. 111 ගාන මම මේ ඩිස්ප්ලේ කරලා තියෙන 111 ගාන. රූපසරණ නැද ගන්න තමයි. කොලේක මැද හරි. මම මේ ගාන right මේ තියෙන්නේ රූප සරහන මම මේකේ AD AB කියන හරිද AB කියන සම්බන්ධකම අදාළ බල ටික ලකුණු කරනවා ළමයි හරිද ඔයාලට පේන ඇති මේකේ ගාන කියනවා AD BD BC දඬු හතරක් තියෙනවා කියලා A හිදී B හිදී සිරස් බිත්තියකට අචල ලෙස අසව කර තිබේ. හරිද? එතකොට AB කියන්නේ අතරම දන්නන්නේ නෙමෙයි බිත්තියක් ඈ. C හිදී 2W භාරයක් වේ ආතතියක් පවත්නා දඬු කවරේද?
සම්පීඩනයක් පවත්නා දඬු කවරේද දක්වමින් දඬුවල ප්‍රත්‍යා බලත් A හා B හිදී ප්‍රතික්‍රියා ප්‍රස්ථාරික ලෙස හොයන්න කියලා තියෙනවා. මම මොකද කරන්නේ? හරිද? මේකේ විත්තිය මතින් ඇති වෙන ප්‍රතික්‍රියා ටික ලකුණු කරනවා. හරිද? right. මම ලකුණු කරන්නම් විත්තිය මගින් ඇති වෙන ප්‍රතික්‍රියා. මේ විත්තියෙන් තිරස් ප්‍රතික්‍රියාවක් ඇති වෙනවා. හරිද? ඊට පස්සේ ආයෙ මෙතනින් තව තිරස් ප්‍රතික්‍රියාවක් ඇති වෙනවා. හරිද? තව එක තමයි මේ බිත්තියෙන් මේ සංදිය මත හරි හරිද? right. ඔය විදිහට බිත්තියෙන් එනවා තිරස් ප්‍රතික්‍රියා දෙකක්. ඊට අමතරව බිත්තියෙන් එන සිරස් ප්‍රතික්‍රියාව මේ AB දඬු A ලක්ෂයටයි B ලක්ෂයටයි පොදුව තමයි දාන්නේ ළමයි. හරිද? ඒක අපි දාගමු නිල් පාටි. මේ දඬු දෙකටම ගැලපෙන්න ඒ කියන්නේ සම්පූර්ණ බලයට මේකට ගැලපෙන්නම තමයි දාගන්නේ. හරිද? දැන් මේ වගේ ඊතල දැම්මොත් එහෙම ඔයාලට තේරෙනවද මේ C කියන බලයෙන් හරිද C කියන බලයෙන් පද්ධතිය පහළටනේ අදින්නේ. පල්ලෙහාට අදිනකොට මේ A කියන එක්කෙන උඩින් ගැලවිලා දක්ෂිනාවර්තව තමයි භ්‍රමණය වෙන්න බලන්නේ. හරිද? දක්ෂිනාවර්තය කියලා කියන්නේ මෙන්න මේ පැත්තට තමයි කැරගෙන්න බලන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ඔන්න ඔය පැත්තට තමයි කැරගෙන්න බලන්නේ පද්ධතිය. හරිද? ඉතින් ඒක වළක්වන්න මේ A කියන බලය කොහෙද තියෙන්නේ කියලා බැලුවොත් එහෙම ඒක වළක්වන්න A කියන බලය අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මෙන්න මේ දිශාවට. හරිද? ඒ වගේම මෙයා ඒ පද්ධතියට A ගෙන් වම් අත පැත්තට බලයක් තියෙනවා නම් අනිවාර්යෙන් එහෙනම් B ගෙන් මේ තියෙන තිරස් බලය දකුණු අත පැත්තට වෙන්න ඕනේ. මම ඒකට දාගන්නවා P කියලා. හරිද? P කියලා බලයක් දාගන්නවා. එතකොට මම මෙතනක් දාගන්නවා
ඒ සමාන බලයක් හින්දා P කියලා. අනිත් කාරණාව තමයි මේකේ C වලින් පල්ලෙහාට අදින නිසා හරිද? C වලින් පද්ධතිය පල්ලෙහාට අදින නිසා අනිවාර්යෙන් මේ පද්ධතිය සමතුලිත වෙන්න නම් මේ B වලින් තියෙන්න ඕනේ බලය තියෙන්නේ උඩට. හරිද? ඒකින්ද ඒක ලකුණු කරනවා මේ විදිහට. හරිද? සාමාන්‍යයෙන් ඔයාලගේ මේ ටියුට් එකේ තියෙන හැම ගානකම මොකක් හරි පද්ධතියකට සම්බන්ධ කරලා බිත්තියකට සම්බන්ධ කරලා තියෙනවා නම් ඒ බිත්තියකට සම්බන්ධ කරලා තියෙන තැන් දෙකක බල ලකුණු වෙන්නේ මේ විදිහට. ඒ කියන්නේ තිරස් බල දෙකක් සහ තනි සිරස් බලයක්. හරිද? ඊට පස්සේ ගාන හදනකොට ගාන ලකුණු කරන්නේ දැන් මම මේකට දාගන්න මේක ඔයාලට පැහැදිලිව තේරෙනවා මේකේ උඩට තියෙන තනි බලයක් ඉඳලා මේ බලයත් 2w කියලාම මේක 2w වෙනවා. හරිද? ඒකත් 2w වෙනවා. මේ p හොයාගන්න අපි මොකද කරන්නේ? ගූර්ණ ගන්නවා. හරිද? මම මොකද කරන්නේ? තනි පාදයක් ගන්නවා. ඒ මොකක් හරි පාදයක් ගන්නවා සිම්පල් a කියලා. අපි ගමු මෙන්න මේ පාදය. මේක සිම්පල් a කියලා ගත්තොත් එහෙම ඒ පාදය කියලා ගත්තොත් එහෙම එතකොට අනිවාර්යෙන් මෙන්න මේ පාදයක් ඒකත් සිම්පල් aම වෙනවා. හරිද? මේ දෙන්න සිම්පල් a නම් මෙන්න මෙතන තියෙන පාදය මට ලියන්න පුළුවන්. මෙතන තියෙන පාදය ලියන්න පුළුවන් 2a cos 30 කියලා. හොඳද? මෙතන තියෙන පාදේ ලියන්න පුළුවන් a මෙයා බද්ධ පාදේ නම් මෙතන තියෙන බද්ධ පාදේ නම් මෙයාව ලියන්න පුළුවන් cosec 30 කියලා. cosec නෙමෙයි cot 30 කියලා. tan 30 කියලා නේ. tan 30 කියලා. හරිද? මේ පාදේ ලියන්න පුළුවන් ඔය විදිහට පාද ටික ලකුණු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ වෙලා B ලක්ෂය වටා වගේ තැනකින් ගූර්ණ ගන්න ගූර්ණ අරගෙන වෙලා ඔයාලට P කියන බලය හොයාගන්න පුළුවන් වෙනවා. හොඳද? රූප සරණ හරියට අඳගෙන වෙලා මේවා ටික ලකුණු කරගන්න.
right මම මේකේ b ලක්ෂයේ ඉඳලා ගූර්ණ ගන්නවා රූප සරණ වල ඇඳගත්තද b වටා ගූර්ණ සලකමු b වටා ගූර්ණ සලකපුවාම අපේ 2w කියන බලය ලියන්න පුළුවන් තිසර ඊළඟ සැරේ එක රවුමක් හරි ඇන්දොත් මම මෙතන ඉඳලා සම්පූර්ණ මුළු ක්ලාස් ඔක්කොම හරිද දැන් මගේ ඉන්නවනම් ළමයි පිරිසක් ඒ ළමයි ඉන්න ඔක්කොලාටම මේ ක්ලාස් එක නවත්තලා ඉවරලා මේව කරන එක කරන්නේ ඒ කියන්නේ වේටින් රූම් දාලා ඉවරලා වේටින් රූම් එකේ තියලා තියෙනවා හරිද කොහොමද හොඳ එක්ක මේ අඳිනේවා නවත්තන්න හොඳ විදිහට කරමු ඔව් අර මේ සෙල්ලම් කරන්න ඕනේ මේ සාමාන්‍යයෙන් දන්නවනේ ඉතින් මම තාම අතවුරු තමයි ඒ පරණ අතාම තමයි නිකන් ඊට පස්සේ කුණුවර පහ ගන්නවා මේ ඕන නැති ගොම් වැඩ කරලා හරි right b වටා ගූර්ණ ගමු b වටා ගූර්ණ ගන්නකොට මම ස්ක්‍රීන් එක මේව කරනවා right b වටා ගූර්ණ ගන්න පුළුවන් 2w ට තියෙන්නේ මම ඇඳලා තියෙන්නේ දැන් වාමාවර්තව තියෙන බලය. ඒතර p බලය ගැන තමයි කතා කරන්න ඉන්නේ ඉස්සෙල්ලාම. b වටා ගූර්ණ ගන්නකොට p එන්නේ මේ විදිහට p වතාවක් a sec 30 ලියන්න පුළුවන් 2w වතාවක් 2w වතාවක් 2a cos 30 2a cos 30 කියන දුර වතාවක් cos 30 2a cos 30 වතාවක් cos 30 කියලා හරිද මේක සුළු කරන්න පුළුවන් a ට a කපලා සුළු කරමු p sec 30 කියලා කියන්නේ p වැඩි කිරීම 2 බෙදීම මූල 3 සමානයි 2w වතාවක් 2 වතාවක් මූල 3 බෙදීම 2 වතාවක් මූල 3 බෙදීම 2 ඔය විදිහට ඉන්නේ දෙකේ ඉලක්කම් වලට දෙකේ ඉලක්කම් කැපිලා යනවා p කෙනෙක් කෙනා ලියන්න පුළුවන් 3w වතාවක් මූල 3 බෙදීම 2යි කියලා බලන්න උත්තරේ හරිද කියලා
හරිද ගාන හැදුවද හරි ඊට පස්සේ බල ටික හොයාගත්තාට පස්සේ මොකද කරන්නේ අපි බල අවකාශ ටික මෙව කරලා රවුමක් ගහ ගන්නවා හරිද අවකාශ ටික ලකුණු කරලා ඊට පස්සේ මම මොකද කරන්නේ මේවට අකුරු ටිකක් දා ගන්නවා සිම්පල් අකුරු ටිකක් දාගමු හරි ඔය විදිහට සිම්පල් අකුරු ටිකක් දාගත්තා A B C D E F කියලා. හරිද? දැන් මේකේ මේ රූප සරහන බලාගෙන දැන් අපි මොකද කරන්නේ? බෝවංග ප්‍රස්ථාරය ගහ ගන්නවා. මේක ළමයි පැහැදිලිව මතක තියාගන්න බෝවංග ප්‍රස්ථාරය ගහනකොට ජ්‍යාමිතියකට අදින්න, ඒ කියන්නේ පරිමාණයකට අදින්න. හරිද? පරිමාණයකට දැන් 2w වලට ඔයාලා 4 cm වගේ ගත්තා නම් එතකොට 3 මූල 3 w බෙදීම 2 කියන එක නා ඒ කියන්නේ ඒකට අගය හොයලා පරිමාණයකට ගන්න. හරිද? සෙන්ටිමීටර් 4කට ගත්තා නම් 3 මූල 3 w කියන එක ගන්න පුළුවන් නේද ඔයාලට?
හරි ඒකේ සරල කතාව සෙන්ටිමීටර් 4කින් ගත්තා නම් 2w 3යි මූල 3යි w බෙදීම 2ට එන්නේ 5.1යි කියලා. හොඳද? ඒ විදිහට එන්න රූප සරහන බෝවංග ප්‍රස්ථාරය සම්පූර්ණයෙන් ගහන්න බලන්න. හරිද? අංශක 30කින් රූප සරහන ගහගලා ඒ කියන්නේ අංශක 30 අංශක 60 එහෙම පාවිච්චි කරලා හරියට රූප සරහන ගහලා සම්පූර්ණ බලවල බල අවකාශ ටිකයි සේරම ටික පැහැදිලිව ලකුණු කරගන්න.
ළමයි මේක බෝවංග ප්‍රස්ථාරයේ අඳින විදිහත් මේ මට මේ බෝඩ් එකේ තමයි අඳින්න වෙන්නේ. බෝඩ් එකේ ඇඳාම මේ ජ්‍යාමිතියට අඳින්න තියෙන මේ වරදින්න ඊට වැඩි. එහෙනම් මම අඳින්නම්. මම මේ බැලුවේ මේ වෙන ටූල් එකක් පාවිච්චි කරලා අඳින්න පුළුවන්ද කියලා. මේ එහෙම ටූල් පාවිච්චි කරලා අඳින්න බෑ. අංශක 30කින් එනවා එක පාදයක්. මේක C හරහා යනවද නැද්ද කියලා තාම දන්නේ නැහැ. ඔයාලා හරියට ඇඳලා C හරහා යනවද කියලා චුට්ටක් බලලා මට කියන්න.
හොඳ ප්‍රශ්නයක් අහලා තියෙනවා පුතේ මේකේ මේ AB කියන්නේ බිත්තිය අපි කතා කරන්නේ AB කියන දණ්ඩ කැපිටල් AB කියන දණ්ඩක් කියලා එයා ගන්නෙ නෑ. එතකොට අපි ආතත් තෙරපුම් ගණන් කරනකොට AB කියන එක්කෙනා ගාන විතරයි හදන්නේ නැත්තේ. හැබැයි A කියන ලක්ෂයටයි B කියන ලක්ෂයටයි හොඳද? මේකේ A කියන ලක්ෂයටයි මම මේ ෂෙයා කරන්නම්. මේක ඔයාලට පේන ඇති A කියන ලක්ෂයයි B කියන ලක්ෂයයි කියන ලක්ෂ දෙකට මේ බල එනවා. හරිද? බල ආවට AB දණ්ඩක් නොවි බිත්තියේ තියෙන හින්දා බිත්තියේ තෙරපුම ආතතිය ගැන හොයන්න ඕනවක් නැහැ. හදන්න ඕනෙත් නැහැ. ඒ කියන්නේ හදන්න ඕනේ නැහැ කියන්නේ සුළු කරලා උත්තරයක් ගන්න ඕනා වෙන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ ඇත්තම කතාව කිව්වොත් එහෙම දැන් මේ සිම්පල් C හා සිම්පල් E කියන කලාප අතර බලය ඔයාලා ලියන්න ඕනෙත් නැහැ. ආතේ තෙරපුම්ද කියලා කියන්න ඕනෙත් නැහැ. ඔයාලා හොයන්න ඕනේ AD DC DB BC කියන දණු හතරේ ආතේ තෙරපුම් බල විතරයි. මේ තියෙන පහසුකම් මදි මේ ලොකු දේවල් කරන්න මට දැන් මේ බෝඩ් එකේ එකක් පරිමාණ රූප අඳින්න බැරිකම තියෙනවා. කඩදාසියක අඳින්න ගත්තොත් එහෙනම් මේ කැමරා සෙටප් එක ඔක්කොම මාරු කරන්න වෙනවා. එතකොට මේ වැඩේ අද දවසේ වැඩක් කරන්න හම්බෙන්නේ නැහැ. මට ඔයාලා මේක මේ බෝවංග ප්‍රස්ථාරේ ගහලා මට දාලා තියන්න. එතකොට මට ඒක බලලා ඔයාලට පැහැදිලි උත්තරයක් දෙන්න පුළුවන්. හරිද වැරදිද කියලා බලන්න පුළුවන් ඈ.
right මම ඔයාලා group එකට දානවා මේ සෝලංකාරිත් සර් හදන ගානක් ඒක අද බලන්න හරිද කොළඹ සෝලංකාරිත් සර් හදන ගානක් තියෙන ඒක බලන්න පුතේ ඒතර ඔයාලට ඒක තවත් අවබෝධ වෙයි මේ කොහොමද මේකේ මේ විත්‍යත් එක්ක ගණන් හදන විදිය කියලා ඔයාලට මේ කියන්න යන්නේ මේක ඉතිරි ගණන් ටික හදන විදිය මම හිතන්නේ ගාන මෙව කරගන්න ඇති මට අර මේ බෝවංක ප්‍රස්ථාරයකින් බල ටික ලකුණු කරන විදිය ආතේ දර්පුම් කියන විදිය තමයි දැන් මට කියලා දෙන්න දෙයකට තියෙන්නේ. ඒකට මම තව දවසක් දාලා ඒක කියලා දෙන්නම් මොකද හේතුව මේ තියෙන විදියට ඒක කරගන්න බැරිකම තියෙන්නේ. මම ගණන් දෙක තුනකට ඕන කරන මේ තියරි ටිකක් කියලා දී දෙන්නම් ඉස්සෙල්ලාම. ඔයාලා හිතන්න මෙන්න මේ දැන් මෙන්න මේ වගේ ගණන් ආවයි කියලා දැන් අපි හැදුවේ 111 දැන් මේ 119 වෙනි ගානේ බල ලකුණු කරගන්න ওই විදිහටම තමයි. හැබැයි මේ වගේ අර දඬු ඇඳලා තියෙන විදිහට බලවල අතර දුර ඒ කියන්නේ දුරවල් මනින එක චුට්ටක් අමාරු වෙයි. හැබැයි කරගන්න පුළුවන්. හොඳද? මෙතන මේ C කියන සංදියයි D කියන සංදියේ බල ලකුණු කරගන්නේ අර PQ බල විදිහටම තමයි. 119 වෙනි ගාන. 120 ගානෙත් ඒ විදිහයි. 121 ගාන බලන්න 121 ගානේ දැනටමත් මේ A කියන සංදියේ පල්ලෙහාට S බලයක් තියෙන හින්දා අපි ලකුණු කරගන්න වෙලාවට බිත්ති අයින් කරලා අපි ලකුණු කරගන්නේ තිරස් බලයක් විතරයි. ඒ තිරස් බලයත් ඔයාලා ලකුණු කරගන්න ඕන දිශාව ඔයාලට පැහැදිලිව තේරෙන්නේ නැත්නම් කැමති දිශාවකට ලකුණු කරගන්න. ඒකල්ලා මේ B වගේ තැනකින් D වගේ තැනකින් ගෝර්ණයක් දාලා බලන්න. හරිද? ඒතකොට ඔයාලට පැහැදිලි උත්තරයක් ගන්න පුළුවන් වෙයි. මේ 122 ගානෙත් ඒ විදිහමයි. A සහ B සංදිවලදී බල ලකුණු කරන්නේ අර PQ බල දාගත්ත විදිහටම තමයි. 123 ලේසි ගානක්. ඒක නිදහසේ ගාන හදන්න. මේ 124 මේ රූප සරහන නැහැ. ඔව්. මේ 128 වගේ ගණන් වල හොඳද 128 වගේ ගණන් වල මෙතන A E කියන තැන් වල බල ලකුණු කරනකොට නිකම්ම දැන් මෙතන මේ කිසිම බලපෑමක් වෙන්නේ නැහැ මේකේ තිරස්ස. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රධාන බල තුනේ 20 කිලෝග්‍රෑම් 40 කිලෝග්‍රෑම් ඒ කියන්නේ 200 නිව්ටන් වලින්වත් 400 නිව්ටන් වලින්වත් 600 නිව්ටන් වලින්වත් මේ A E කියන මේ සංදි වලට තිරස්ව බලපාන්න නැති නිසා මේවට ඉහළට බලයක් තියෙනවා කියලා විතරක් දාන්න. හැබැයි ඉහළට බලය ලකුණු කරන්නේ පල්ලෙහා ඉඳන් උඩට. E සංදියත් ඒ විදිහමයි. හොඳද? මෙතනත් ඒ විදිහයි. A C කියන තැන්වලදී බල ලකුණු කරනකොට උඩට විතරක් එන විදිහට බල ලකුණු කරන්න. මොකද තිරස් බල ලකුණු කරන්න යන්න එපා. අර බිත්තියක වගේ විතරයි අපි තිරස් බලයක් ලකුණු කරගන්නේ. මේ ගාන ගොඩක් ලේසි ගානක්. මේ 123 වෙනි ගාන හිමිට හදන්න ලේසි ගානක්. ටියුට් එකේ දැන් මම මේ කියන ඒවා පැන්සලෙන් හරි ඒ වෙලාවේ ලියා ගන්න ළමයි ඈ. අද රෙකෝඩින් නෑ රෙකෝඩ් කරන්නේ මම මේක.
මේකේ මේ මුල්ම ගණන් හතරක් තියෙනවා මට එන්නේ ඒ ටික කියලා දෙන්න උවමයි. බෝවංකනයේ පිළිබඳ මූලධර්ම භාවිතයෙන් තොරව හා භාවිතයෙන් පහත සඳහන් සංධිවල සංධි කළ දඬුවල ප්‍රත්‍යාබල සොයන්න කියලා තියෙනවා. හරිද? මම මේ තොරව කියන කතන්දරේ පොඩ්ඩක් කියලා දෙන්නයි උවමනාව තියෙන්නේ. ටියුට් එකේ තියෙනවා නම් පෙළ ගන්න 109 පිටු අංකය 7 මේ අලුත් ටියුට් වල පරණ ටියුට් එකේ නම් මට මතක නැහැ අංකේ. කියන්නේ බෝවංකනේ තිබිලා වෙලා දෙවෙනි පිටුවේ තියෙන මේක. බෝවංක මූලධර්මයේ භාවිතයෙන් තොරව කියන කොටස තමයි දැන් මම මේ කියලා දෙන්නේ. හොඳද? right මම මේ තොරව කියන කාරණාව මතක තියාගන්න. මම මේ තොරව කියන මේ කියන්නේ මූලධර්ම භාවිතයෙන් තොරව ගාන හදනවා නම් හදන්න පුළුවන් වෙන්නේ ළමයි බල තුනක් තියෙන තැන් වලට විතරයි. කියන්නේ බල තුනක් එක ලක්ෂයකට හම්බ වෙන තැන් වලදී විතරයි. හරිද? බල හතරක් එහෙම සම්බන්ධ වෙන තැන් වලදී හදන්න යන්න එපා. ඒතර ගාන ගොඩක් වෙලාවට වරදින්න බලනවා. හොඳද? right මේ සිම්පල් ඒ වගේ අවස්ථාවක් බලමු. සිම්පල් ඒ වගේ අවස්ථාවක්. සිම්පල් ඒ කියන අවස්ථාවේ තියෙනවා මෙන්න මේ වගේ බලයක්. මේ පැත්තට 500 නිව්ටන් තියෙනවා. මේ විදිහට සහැල්ලු දඬු දෙකකින් සම්බන්ධ කරලා තියෙනවා. හරිද? සහැල්ලු දඬු දෙකකින් සම්බන්ධ කරලා තියෙනවා. පුතේ දැන් මේ සංධිය බල තුනක් යටතේ සමතුලිත සංධියක්. හරිද? බල තුනක් යටතේ සමතුලිත සංධියක්. දැන් මෙතන මෙන්න මේ සංධියට 500 නිව්ටන් පල්ලෙහාට බරක් එල්ලනවා නම් මෙතන සමතුලිත නම් අනිවාර්යයෙන්ම එහෙනම් මේකට මේ සංධියේ මේ 500 දරාගෙන ඉන්න සිරස්ව බලයක් තියෙන්න ඕනේ. මේ 500 දරාගෙන ඉන්න සිරස්ව බලයක් උඩට තියෙන්න ඕනේ. එතකොට දැන් මේ තියෙන දඬු දෙකක් නේ. මේ දඬු දෙක මෙයාගේ ලම්බකයි මේක ආනතියක් තියෙන දණ්ඩක්. හොඳද? එතකොට මේ තිරස් දණ්ඩකට කවදාකවත් මේ සිරස්ව පල්ලෙහාට තියෙන එක්කෙනෙක් දරාගෙන ඉන්න බෑ. හරිද? චුට්ටක් හරි පල්ලෙහාට නැමෙනවාමයි. මේ තිරස් දණ්ඩ මේ 500 මුකුත් උදව් කරන්නේ නැහැ මෙයාව දරා ගන්න. හැබැයි මෙන්න මේ ආනත වෙලා තියෙන දණ්ඩේ අනිවාර්යෙන්ම මේ ආනත දණ්ඩේ මත ක්‍රියා කරන බලයේ සිරස් සංරචකය ආනත දණ්ඩ මත ක්‍රියා කරන බලයේ සිරස් සංරචකය මේ 500 නිව්ටන් අල්ලගෙන ඉන්න ඕනේ. හරිද? මම මෙයාට ආතතියේ දැන් ඔයාලට පැහැදිලිව තේරෙනවා මේකේ 500ක් පල්ලෙහාට තියෙනවා නම් අනිවාර්යෙන්ම ඉහළට කවුරු හරි බලයක් තියෙන්න ඕනේ. ඒ ඉහළට බලය දෙන්නේ මෙන්න මේ දණ්ඩ. එතකොට මේක ආතතිය t කියලා ගත්තොත් එහෙම මේ කෝණය θ කියලා ගත්තොත් එහෙම අනිවාර්යෙන්ම මේ t sin θ කියන එක්කෙනා 500ට සමාන වෙන්න ඕනේ. දණ්ඩ සමතුලිතව. හොඳද? ඊළඟ කාරණාව තමයි ඔයාලට පේනවා මෙතන t කියලා ආදිතයක් තියෙනවා නම් මේ දණ්ඩ මත t කියලා ආදිතයක් තියෙනවා නම් ඒ ආතතියේ තිරස් සංරචකයක් එනවා. cos θ එකක් එනවා. මේ t කියන බලයේ තිරස් සංරචකයක් එනවා cos θ එකක්. t cos θ කියලා වෙලා ඇතුල් පැත්තට බලයක් තිබ්බොත් එහෙම අනිවාර්යයෙන්ම මේ දණ්ඩ මොකද කරන්න ඕනේ? මේ දණ්ඩ මෙන්න මෙයාගේ තිරස් සංරචකයේ නැති කරන්න බලයක් හදලා තියන්න ඕනේ. ඒ කියන්නේ මේක t cos θ කියලා මේ පැත්තට බලයක් තිබ්බොත් මෙයා අනිවාර්යයෙන්ම t cos θ කෙනෙක් අනිත් පැත්තට හදලා තියාගන්න ඕනේ. එතකොට ඒවට ගැලපෙන්න දෙකලවර අනිත් දෙකලවර බල ලකුණු කරනවා. හරිද? t කියලා බලයක් තිබ්බොත් t sin θ 500ක් වෙන්න ඕනේ. t cos θ අනිවාර්යයෙන්ම එහා පැත්තට තියෙන්න ඕනේ. θ දීලා තිබ්බනම් එහෙම
තීර දීලා තිබ්බනම් t හොයා ගන්නත් පුළුවන්. t හොයාගත්තට පස්සේ මේ දඬු වල ආතේ තෙරපුම් බල ටික ලියන්නත් පුළුවන්. හරි. මම තව අපේ ඊට පස්සේ රූප සරණ චුට්ටක් මේ පැත්තේ අඳින්නම්. හරිද? මෙතන තියෙනවා w බාරයක් එල්ලලා තියෙන්නේ. මේකේ නම් කෝණේ දීලා තියෙනවා ආතන කෝණ අරගෙත් කෝණේ දීලා තියෙනවා අංශක 45 කියලා නේ. මේකේ කෝණේ දීලා තියෙනවා අංශක 60යි කියලා. මේ කෝණේ අංශක 60යි කියලා. හරිද? දැන් මේක බලන්නකෝ. මේ මෙතන මේ බල තුනක සමතුලිතතාවයක් යටතේ සමතුලිතව තියෙන ලක්ෂයක් මෙතන තියෙන්නේ. ඒ ලක්ෂය පල්ලෙහාට අදිනවා w වලින්. එතකොට මේ පල්ලෙහාට තියෙන බලය නැති කරන්න පුළුවන්නේ ලම්බක බලයකට එහෙම නෙමෙයි. එයා නැති කරන්න පුළුවන්නේ මෙන්න මේ ආනත බලයේ සිරස් සංරචකයට විතරයි. ඉහළට තියෙන කොටසට විතරයි. එතකොට අනිවාර්යයෙන්ම මෙයා මෙතන තියෙන්න ඕනේ මෙන්න මේ පැත්තට බලයක්. ඒක t නම් හරිද? අනිවාර්යයෙන්ම මේ උඩට තියෙන බලය වෙන්නේ t sin 60යි. හරිද? ඊළඟ කාරණාව තමයි මේ දණ්ඩ මත මේ පැත්තට t බලයක් තිබ්බොත් එහෙම මේ t බලයේ තිරස් සංරචකයේ t cos 60 කියන එක්කෙනාව නැති කරන්න අනිවාර්යයෙන්ම මේ පැත්තට බලයක් තියෙන්න ඕනේ මේ දණ්ඩ ඇතුලේ. මේ බලය නැති කරන්න මේක ඉහළට තියෙන්නත් ඕනේ. ඒකේ t cos t sin 60 කියන එක්කෙනා w වලට සමාන වෙන්නත් ඕනේ. දැන් මේක ඉහළට නම් තියෙන්නේ මේ බලය ඉහළට නම් තියෙන්නේ එයාගේ මේක ආනත බලයන්නේ. මේ ආනත බලයේ තිරස් සංරචකය. තිරස්ව තියෙන සංරචකය නැතිකරන්න අනිවාර්යයෙන්ම මේ දණ්ඩට ඇතුළට බලයක් තියෙන්න ඕනේ. හරිද? ඒක කොච්චර සයිස් එකක්ද වෙන්න ඕනේ? t cos 60 ආගයක් වෙන්න ඕනේ. එතකොට දැන් මෙතනින් t හොයාගත්තොත් එහෙම t සමානයි w sin 60යි කියලා කියන්නේ 2w බෙදීම මූල 3යි. එතකොට ඒක අරගෙන මෙතෙන් ආදේශ කරපුවාම t cos 60 කියන එක කෙනා ලියන්න පුළුවන් w බෙදීම මූල 3යි කියලා. මේක 2w බෙදීම මූල 3යි. ඒ කියන්නේ දැන් මෙතන මේ පැත්තට නම් බලය තියෙන්නේ දණ්ඩේ අනිත් කෙළවරට එහෙනම් මේ විදිහට බලය හම්බ වෙන්නේ. එතකොට මේක තෙරපුමක්. මේක දණ්ඩේ මේ කෙළවරේදී ඇතුළට නම් බලය තියෙන්නේ. එහෙනම් මේ කෙළවරට ඇතුළට බලයක් එන්න ඕනේ. එතකොට මේ තියෙන ආතතිය. පැහැදිලිද? ඒ කියන්නේ බෝවංග ප්‍රස්ථාරයක් අඳින්න නැතුව බෝවංගනේ භාවිතයෙන් තොරව මේ වගේ දඬු දෙකක් සහ බලයක් නැත්නම් දඬු තුනක් සම්බන්ධ වීමක් තියෙනවා නම් අපිට බෝවංග ප්‍රස්ථාරයකින් තොරව වුණත් ආතති තෙරපුම් ලකුණු කරන්නත් පුළුවන් හොයන්නත් පුළුවන්. හැබැයි ගානේ ඔයාලට කියලා තිබ්බොත් එහෙම ආතේ තෙරපුම් බෝවංග ප්‍රස්ථාරයකින් හොයන්න කියලා බෝවංග ප්‍රස්ථාරය අඳින්න ඕනේ. ඒකේ තේරුම බෝවංග ප්‍රස්ථාරයෙන්ම උත්තර ලියන්න කියන එක නෙමෙයි. බෝවංග ප්‍රස්ථාරය අඳින්න ඕනේ. පැහැදිලිව පරිමාණයකට අඳින්න ඕනේ. පරිමාණයකට ඇඳලා ඉවර වෙලා ඔයාලට ඕනම් පුළුවන් දැන් අපි මේක මේ විභාගේ කිට් වෙනකොට ඒ කියන්නේ A level වලට යන්න කිට් වෙනකොට ඒ කියන්නේ රිවිෂන් කරන වෙලාවට එහෙම අපි ඔයාලට කෙල්ම කියනවා මේ බෝවංග ප්‍රස්ථාරය අඳින්න ගාන මේ විදිහට හදන්න කියලා. මොකද මේ විදිහට හදන එක තමයි ලේසිම විදිහ. හරිද? ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ දණ්ඩට තියෙන්න ඕනේ තෙරපුමක්ද ආතතියක්ද කියලා Taman හිතලා දානවා. නැතුව අර මේ එක ලක්ෂයක් තෝරාගෙන වාමාවර්තව බල සලකා කියලා එහෙම ගාන හදන්න නැතුව. ඒ කියන්නේ බෝවංග ප්‍රස්ථාරයෙන්ම මේ ආතති තෙරපුම් හොයන්නේ නැතුව. හොඳද? ඉතිරි ගණන් දෙකෙත් ආතති තෙරපුම් බල හොයලා බලන්න. අනිත් ගණන් දෙකේ එතන යට තියෙන ගණන් වල
හරි. ඒකේ C කොටසයි D කොටසයි බල ලකුණු කරන්න බලන්න. තොර සාමාන්‍ය ෆිසික්ස් ගානක් විදිහට තමයි හදන්නේ ඈ. ඒ කියන්නේ මේ දීලා තියෙන මෙතන අංශක 30යි මෙතන අංශක 30යි අරක W ඊට පස්සේ බරක් දාලා තිබ්බා ඔව් 200 නිව්ටන් කියලා. මෙතනින් උඩින් දෙනවා 200 නිව්ටන් බරක්. හරිද? පද්ධතිය සමමිතිකයි. පද්ධතිය සමමිතික වුණාම ඔයාලට තේරෙන්න ඕනේ මෙන්න මේ දණ්ඩෙන් මේ දණ්ඩ අනිවාර්යයෙන්ම ඉහළට බලයක් තියෙන්න ඕනේ T කියලා. ඒ විදිහම බලයක් තියෙන්න ඕනේ මේ පැත්තේ. මේ පැත්තේ දෙකම එක වගේ බල දෙකක් තියෙන්න ඕනේ. මොකද රූප සරහන සමමිතික නිසා. මේකත් T මේකත් T වෙන්න ඕනේ. ඒත් එක්කම මට ලියන්න පුළුවන් T දෙවතාවක් T cos 30 කියන්නේ 200ක් වෙනවා කියලා. එතකොට T cos 30 කියලා කියන්නේ 100ක් වෙනවා. T කියලා කියන්නේ 200 බෙදීම මූල 3 කියලා. අනිත් කාරණාව තමයි මේ දණ්ඩේ මේ කෙළවරට මේ විදිහට ඊතලයේ උඩට නම් යෙදුනේ දණ්ඩේ අනිත් කෙළවරට අනිවාර්යෙන් මේ ඊතලයේ යෙදෙන්නේ මේ විදිහට. මොකද දණ්ඩ සමතුලිත වෙන්න නම් දණ්ඩේ දෙපැත්තට සමාන ප්‍රතිවිරුද්ධ බල දෙකක් තියෙන්න ඕනේ. එතකොට මේ දණ්ඩට තියෙන්නේ තෙරපුමක් මේ දණ්ඩට තියෙන්නේ තෙරපුමක්. හරිද? මේ ගාන බලන්නකෝ. මේ ගානේ W භාරයක් තියෙනවා පල්ලෙහාට. මෙතන කෝණය අංශක 60යි. හරිද? මේක ආතතිය මේකේ බලපු ගාම දාන්න පුළුවන්. මෙතන සංදිය පල්ලෙහාට නම් අදින්නේ අනිවාර්යයෙන් මෙතන දණ්ඩේ ආතතිය තියෙන දණ්ඩට ආතතියක් තමයි තියෙන්නේ උඩට T කියලා. මේක ආතතිය උඩට T නම් අනිවාර්යයෙන් මෙතෙන්ට T තමයි එන්නේ. මේ T කියන එක කෙනා ලියන්න පුළුවන් T sin 60 කියන්නේ අනිවාර්යෙන් W වෙන්න ඕනේ. T කියන්නේ එතකොට 2W බෙදීම මූල 3යි. මේ ආනතියක් තියෙන හින්දා ආනති මේ T වල තිරස් සංරචකයක් කියනවා T cos 60 කියලා. ඒක නැති කරන්න අනිවාර්යයෙන්ම එහෙනම් මේ දණ්ඩට පිටතර බලයක් තියෙන්න ඕනේ මේ දිශාවට. ඒක T cos 60ටම සමාන වෙන්නත් ඕනේ. ඔයාලා T dash කියලා දැම්මොත් එහෙම ඒක T cos 60ට සමාන වෙන්නත් ඕනේ. T කියන්නේ මේක නම් මේක ලියන්න පුළුවන් W බෙදීම මූල 3 කියලා. මේකේ පිටතර බලය දැම්ම නම් මේ සංදියේ මෙතන කෙලවරට පිටතර බලයක් දාන්නේ. මෙතන එතකොට තියෙන්නේ තෙරපුමකී මෙතන තියෙන්නේ ආතතියකී. හරිද? බෝවංක ප්‍රස්ථාරයක් ඇඳීමෙන් තොරව ගාන අපි හරිද වැරදිද කියලා හොයාගන්න තියෙන ලේසි විදිහ තමයි මෙන්න මේක මේ. බල තුනක් සම්බන්ධ වෙන ලක්ෂයක් තෝරගත්තා. ඒ බල තුන අනිවාර්යයෙන්ම ඔයාලා දන්නවා ඇති මේකේ මේ අර බල තුනක් යටතේ පද්ධතිය සමතුලිතයි නම් තෝරා ගන්න ලබන ඕනෑම බල දෙකක සම්ප්‍රයුක්තයේ විශාලත්වය හා දිශාව තුන්වෙනි බලයට සමානයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි කියලා. හරිද? ඒ කියන්නේ මේ විදිහට P මේ විදිහට Q කියලා බල දෙකක් තිබ්බනම්
හරිද? අනිත් තුන්වෙනි බලය කියන එක න අනිවාර්යෙන් මෙයාගේ සංප්‍රයුක්තයට විශාලත්වයෙන් සමාන දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ. ඒ විදිහම තමයි මෙතන මේ සංදිය බල තුනක් යටතේ සමතුලිතයි. එතකොට W භාරයක් මෙහෙම පල්ලෙහාට තියනවා නම් අනිවාර්යයෙන්ම එයාගේ පල්ලෙහාට තියෙන සංප්‍රයුක්ත ගතිය නැති කරන්න උඩට බලයක් තියෙන්න ඕනේ. ඒ උඩට බලය හදලා දෙන්න පුළුවන් මෙන්න මේ ආනත දණ්ඩට විතරයි. ලම්බක දණ්ඩට බෑ. ආනත දණ්ඩට විතරයි. ඒතර ආනත දණ්ඩේ සිරස් සංරචකය T sin θ කෙනෙක් කරන W වලට සමාන වෙන්න ඕනේ. ඒකෙන් T හොයාගන්න පුළුවන්. මේ ආනත බලයක් තියෙන නිසා මේ ආනත දණ්ඩට ආනතව බලය තියෙන නිසා එයාගේ තිරස් සංරචකය නැතිකරන්න අනිවාර්යයෙන්ම මේ තිරස්ව තියෙන දණ්ඩට දකුණු පැත්තට බලයක් තියෙන්න ඕන. හරිද? මම හිතන්නේ ගොඩක් කියන්න දෙයක් නැහැ. මම හිතන්නේ මේක තේරෙන්නේ නැති. මේකෙන් මේ වගේනුත් ගාන හදන්න පුළුවන්. හරිද? right. හදපු ගණන් කිහිපයක බෝවංක ප්‍රස්ථාරත් එක්ක මම PDF එකක් හදලා දාන්නම්. ඒක අද දාන්න පුළුවන් වුණොත් අද දාන්න නැත්නම් හෙට වගේ දානවා. ඒකත් බලන්න ගණන් ටික ඔක්කොම හදන්න පුළුවන් වෙන්න ඕන කරන තියරි ටික මම ඇත්තටම කතා කරලා ඉවරයි. තව ඔයාලට අපහසුමත් අපහසු වෙන්නේ බෝවංක ප්‍රස්ථාරය ඇඳලා බෝවංක ප්‍රස්ථාරේ ආතති තෙරපුම් බල ලකුණු කරන එක විතරයි. අද දැන් ක්ලාස් ඉවර වුණාට පස්සේ දැන් 9ට ඉවර වෙනවා. 9ට ඉවර වුණාට පස්සේ 112 ගානයි 111 ගානයි හදලා හරිද? හදලා බෝවංක ප්‍රස්ථාරය තනින් අර ඊට පල්ලෙහා තියෙන ගණන් ලේසි නමයි. ඊට පස්සේ පල්ලෙහාට තියෙන ගණන් සාමාන්‍යයෙන් චූටි ගණන් ටිකක් තියෙන්නේ. ඒ ගණන් ටික හිමීට හදන්න. අර මට වුණා තියෙන අර විත්තියකට සම්බන්ධ වෙලා තියෙන කොටසක බල ලකුණු කිරීම ගැන කියන්නේ විතරයි. අද දවස් ඉච්චරයි කියන්න දෙයක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක ඇයි. තේරුම් නැත්තම් සඳුදාට කලින් දැන් අද නිසන්ද බ්‍රහස්පතින්දාට කලින් අද දැම්මොත් බ්‍රහස්පතින්දාට කලින් දවසක් දාලා ඉවරලා කියලා දෙනවා. ඊළඟ කාරණාව ඔයාලට කියලා කියන්න දෙයකට තියෙන්නේ තොරතුරු විදිහට බදාදා උදේ 9 ඉඳන් උදේ 8:00 ඉඳලා 11 වෙනකම් හරිය මම ඒක ටයිම් ටේබල් දාපු වෙලාවට රිවිෂන් පන්තිය පටන් ගන්නවා. හරිද? රිවිෂන් පන්තියට ඔයාලට සහභාගී වීම අනිවාර්ය නැහැ. හරිද? ඒකේ පටන් ගද්දී උගන්වන්නේ සාමාන්‍යයෙන් තාර්කික සංඛ්‍යා කියන්නේ මොනවද, ශිත කියන්නේ මොනවද, ශේෂ ප්‍රමේය, සාධක ප්‍රමේය ඔන්න ඔය කොටස්. බැරි වෙලා හරි ඒවා අමතකයි නම් සම්බන්ධ වුණාට කමක් නැහැ. ඔය ලින්ක් එකෙන්ම තමයි සම්බන්ධ වෙන්නේ. වැඩිහිටි ළමයිනේ සාමාන්‍ය දැන් ඒකින්ද තමයි අපි ඕපන් ලින්ක් එකක් දෙන්නේ. මම නම් ඕපන් ලින්ක් එකක් දීලාම තියෙන්නේ මේ දැන් පොඩි උන් වගේ ලින්ක් එක දාලා වේටින් රූම් දාලා මේ නම් ලකුණු කරලා ඇතුළට අරගෙන ක්ලාස් පිස් නම් මට එහෙම වුණාවක් නැහැ. මම ලින්ක් එක දානවා ඔයාලා නිදහසෙන්ද. හරිද? ඒ කියන ටික තේරුම් ගන්න දැන් මේක ඉගෙන ගන්න යනකොට කියන එක දැන් ඇත්තටම මේ ටිකක් පුළුල් වෙලානේ තියෙන්නේ. කට්ටියත් එක්ක කතා කරනවා මම පෞද්ගලිකව දන්නවා දැන් මේ දවස්වලට දැන් ගුරුවරු ඔක්කොලාම හිතන්නේ ඔයාලා ඇත්තටම නිදහස් ඉන්නවා කියලා. ඔයාලා ඇත්තටම නිදහස් තමයි ඉන්නේ. උනත් පෞද්ගලිකව දන්න දෙයක් තමයි මේ ඔයාලට මේ ඔන්ලයින් වැඩේ අලුත් දෙයක් නිසා ඔයාලට ඔන්ලයින් වැඩේ මේ අලුතෙන් මහන්සි වෙලා කරන්න දෙන දෙයක් නිසා ඔයාලගේ හිතට පොඩ්ඩක් මහන්සි. හරිද? පොඩ්ඩක් ස්ට්‍රෙස් ගතිය තියෙනවා. එතකොට ඉතින් ඔය අපි මොන හරි උගන්වනකොට ඔය පොඩි බෝලයක් අඳලා ඔය පොඩි අන්න ඒ වගේ මේ අර ඉස්කෝලේ ගන්න බැරි අවධානය පොඩ්ඩක් හිමේ ගන්න බලන. ඒක සාමාන්‍ය දෙයක්. ඒක ඉතින් මේ කාලේ වල ළමයිනේ. ඒක වෙන දෙයක්. පුතේ දැන් වැඩේ තියෙන්නේ මේ தත්ත්වය තව ටිකක් ඉස්සරහට තියෙයි. ඔයාලා පොඩ්ඩ හරි
මේ ක්‍රමයට හුරු වෙන්න වෙනවා. හුරු වෙන්න වෙනවා කියන්නේ දැන් අපි ඔයාලට තේරෙන්නේ නැති සාමාන්‍ය පැය දෙකක ඇත්තට මේ මම බෝවංගනේ පාඩමට මේ වෙලාව ගත්ත ගොඩාක් වැඩි. සාමාන්‍ය පැය 4ක පැය 3ක විතර පාඩමක් මේ. ඒ වුණාට ඔන්ලයින් කරනකොට ලොකු වෙලාවක් යනවා. දැන් මම මෙච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය ඔයාලා උතන මම මෙතන එහෙම ඉස්සරහා තියාගෙන උගන්වනවා නම් ගාන කියලා දෙනකොට මූල බලනකොට තේරෙනවා රයිට් තේරුණා නම් තේරුණා නැත්තම් නැහැ කියලා. දැන් මේ යන විදිහට තේරෙන්නේ නැහැ මට තේරෙන්නේ නැහැ ඔයාලට තේරෙනවද නැති කියලා. ඒකයි නැත්තම් මේ බෝවංග ප්‍රස්තාරය දැන් ඔයිට කලින් බෝවංග අවුරුදු ගානක් උගන්වනකොට බෝවංග ප්‍රස්තාරය වයිට් බෝඩ් වල තමයි කරන්නේ. ඒ වගේ ඔය ප්‍රශ්නේ ඉන්නේ නැහැ පරිමාණය කියන එක ලොකුවට බලපෑමක් වෙන්නේ නැහැ. එමත් මේ මෙතන උගන්වනකොට හරියට පරිමාණයට රූපය ඇඳ ගන්න ඕනේ. නැත්තම් ඔයාලට තේරුම් කරන්න අමාරුයි. හොඳද? ඒක නිසා අලුත් සාමාන්‍යකරණය නැත්නම් මේ දැන් මේ අලුත් normal life එක ඒකට හුරු වෙන්න ස්ට්‍රෙස් ගන්න එපා ගොඩාක්. කට්ටිය පුළුවන් වෙලාවට මේ සම්බන්ධ වෙලා දැන් Zoom එකේ ඔයාලට පුළුවන් ඇති කට්ටියට එකතු වෙලා ගණන් ටිකක් හදන්න. ඒවට පාවිච්චි කරන්න. පොදු මාධ්‍ය ඒ කියන්නේ උදාහරණයක් WhatsApp එක Zoom එක Facebook අනම්මනම් තියෙන දේවල් ඕන නැති දේවල් වලට පාවිච්චි කරන්න එපා. මොකද එක ළමෙක් උතර මත යන්න එක ළමෙක් ගොම් වැඩක් කරවුවොත් හරිද අර මැක්කට වෙච්ච දේ තමයි වෙන්නේ. එක මැක්කයි කන්නේ ඔක්කොම මැක්කො ටික තමයි මැරෙන්නේ. හරිද? ඊට පස්සේ ඒක නිකන් හැමෝටම හොඳ නැති දෙයක් වෙනවා. ඒකින්ද අවභාවිතයෙන් තොරව පැහැදිලිව පාවිච්චි කරන ළමයි තමන්ට ගොඩාක් ස්ට්‍රෙස් නම් මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දාලා රෙකෝඩ් එන්ටර්ලා ඔයාලා නිදාගන්න. ඇත්තට මේක කරනවත් ඇති මම හිතන්නේ 아무තෙන් කියන්න දෙයක් නැහැ. හැබැයි මම නම් කැමති මෙහෙම උගන්වන වෙලාවට ඉගෙන ගන්න ඉතිරි වෙලාවේ පුළුවන් තරමක් වැඩ කරන්න. වැඩ කරනවා කියලා වෙලා වඩාගෙන වැඩ කරනවා කියන එක නෙමෙයි වැඩ කරන්න. වැඩ ගොඩ ගහ ගන්න එපා. තව චුට්ටක් හිතට කරදරයක් වෙයි. තව චුට්ටක් වැඩ වැඩි වෙයි. හොඳද? පුළුවන් තරම් අද දෙන වැඩේ දැන් අද ගණන් ටික කතා කරා තේරුණ ප්‍රමාණය ගණන් ටික හදන්න PDF එක අප්ලෝඩ් කරාට පස්සේ තව මේ ඒකත් බලලා තව ටිකක් තේරුම් ගන්න බලන්න. අද වැඩ ටික අදම ඉවර කරගත්තොත් ඔයාලට හෙට ඇහැරෙනකොට ටිකක් නිදහසේ ඇහැරෙන්න පුළුවන්. අද ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දාලා රෙකෝඩ් කරලා හෙට බලන්නම් කියලා හිතුවොත් එහෙම බැරි වෙලා හරි හෙට බලා ගන්න බැරිනොත් එහෙම ඒ වැඩේ ඊළඟ දවසට ගොඩ ගහනවා. ඊට පස්සේ දවසේ බ්‍රහස්පතින්දා ආයෙ වැඩක් කරගන්න හම්බෙන්නේ නැහැ. හොඳ වැඩ ගොඩ ගහ ගන්න නම් එපා. ඔයාලගේ විභාගේ හරියටම තව සති ගානකින් තියෙනවා. උසස් පෙළ ඒකට අඩියෙන් අඩිය හරි කමන්නේ දවසින් දවස වැඩ ටික කරගෙන වැඩ ටිකට ලෑස්ති වෙමු. හරි මම නවත්තිනවා. PDF එක දාන්න දැනට දැනෙන විදිහට ගණන් ටික හදලා අනිවාර්යෙන් හදන්න ඕන ගණන් ටික මම WhatsApp එකට දාන්න. ඒ WhatsApp එකේ ඒ ගණන් ටික බලලා ඒ ගණන් ටික හදලා මට දාන්න. ඊට පස්සේ අපි past papers ගණන් දෙක තුනක් අපි බ්‍රහස්පතින්දා කතා කරමු. ඊට පස්සේ සතියේ අලුත් පාඩමක් පටන් ගන්න දෙන්නේ. අලුත් පාඩමක් විදිහට පටන් ගන්න පුළුවන් පාඩම් ගොඩාක් තියෙනවා. සාපේක්ෂ ත්වරණය, වෘත්ත චලිතය, හරි සාපේක්ෂ ත්වරණයයි වෘත්ත චලිතයයි පටන් ගන්න පුළුවන්. ඇප්ලයිඩ් වල, පියෝ වල සරල රේඛාවයි අනුකරණය පටන් ගන්න පුළුවන්. හරිද? ඒක ලබන සතිය සම්බන්ධව. කට්ටිය කතා වෙලා සර් අපි මෙහෙම පාඩමක් කරමුද නැත්නම් අපි පේපර්ස් කරමුද අරකද මේකද කියලා කට්ටිය කතා වෙලා ඔන්න පාඩම සජෙස්ට් කරන්න අපි මේ පාඩම පටන් ගමු. එහෙම වුණොත් අලුත් ළමයි කීප දෙනාට ටියුට් නැතුව ඇති. ඒ ටියුට් නැතිකම පාඩමත් එක්ක දාන්න මම එතකොට සෙනසුරාදාට ගෝල්ඩන් කී එකේ ටියුට් එක තියලා තියන්නම්. හොඳද? එහෙම කරගමු. මැසේජ් එකක් දාන්න මොන හරි අඩුපාඩුවක් තියෙනවද තේරුම් නැති කොටසක් තියෙනවද ෆොටෝ එකකුත් එක්ක මැසේජ් එකක් දාන්න. පාඩම බැරි වෙලා හරි අද දවසේ ගොඩක් තේරුම් නැති වුණොත් එහෙම මම අර කොලේට කැමරාව අල්ලලා ආයෙත් මේ පාඩමම මේ කොටසම ආයෙත් දවසක ආයෙත් වෙලාවක් කරගෙන කියලා දෙන්න. හරි. ඔයාලට සුබ රාත්‍රියක්. මම දැන් නවත්තනවා.